ඉතින් guys ඔන්න අද කතා කරන්න යන්නේ Visual Studio download කරගන්න එක ගැන. ඉතින් ඔයාලා දන්නවා ඉතින් Visual Studio Code කියලා ඒ වගේම Visual Studio කියලා applications දෙකක් තියෙනවා. ඉතින් අද කතා කරන්න යන්නේ Visual Studio Code එක ගැන නෙවෙයි Visual Studio ගැන. ඉතින් Google එකේ type කරගන්න CR files කියලා මේ විදිහට ඊට පස්සේ මෙන්න මේ වගේ site එකක් එයි. files CR කියලා. ඉතින් මම search කරලා තියෙන අනිත් පැත්තට ගණන් ගන්න එපා. හරි. ඉතින් මෙතන තියෙනවා search box එකක්. මෙතන වලට පුළුවන් enter කරන්න අපිට ඕනේ keyword එක Visual Studio කියලා මම මේ විදිහට type කරගෙන enter කරනවා. ඉතින් මෙතනට එනවා GB 24ක. කියන්නේ GB 24ක් කියන්නේ සාමාන්‍ය ලොකු file size එකක්. ඒ වගේම Visual Studio Code එකේ මෙන්න මේ පල්ලයට ගියාට පස්සේ මම result එකේ එක එක versions ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ versions කීපයක් බලා ගන්න පුළුවන් search result එකේ. මෙතන තියෙනවා 12 products found කියලා. ඉතින් GB 24ක් කියන්නේ ටිකක් ලොකු ෆයිල් එකක්. ඉතින් මේවල මේ අපිට කියන්නේ දැන් ඔයාගේ ටාස්ක් එක අනුව වෙනස් වෙන්න පුළුවන්. සමහර විට Python use කරන කෙනෙක් වෙන්න පුළුවන්, නොකරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේවල Python වගේ ඒ අර languages එක්ක වැඩ කරන්න ආපු environment setup කරලා ආපු දේවල් තමයි ගොඩක් තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් තියෙන්න පුළුවන් GB 24ක් වගේ හැදෙන්නේ එකයි. හරි ඉතින් ඔන්න Visual Studio download කරලා ඉවරයි. GB 31ක් වගේ තියෙනවා. ඉතින් මේකේ මම run කරන්න හිතන්නේ මෙන්න මේ setup professional කියන එක. ඉතින් වෙන තව තියෙනවා මේ වෙනත් setup build කියලා එකක්, setup community enterprise ඔහම මේ තියෙන versions. මම run කරන්නේ setup professional කියන එක. මම මේක run as administrator දෙනවා. හරි ඊට පස්සේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් command prompt එකක් ඇවිල්ලා run වෙනවා. මේකේ තියෙනවා before you get start we need to set up a few things so that you can configure your installation කියලා. ඊට පස්සේ අපිට තියෙන්නේ continue කරන්න. මෙතන මේ verification එකක් යනවා. ඒ වගේම installation එකක් වෙනම යනවා. හරි සමහර required කරන files මම හිතන්නේ download වෙන්න ඕනේ. එතකොට ඔයාලට internet connect එකක් connection එකක් තියෙනවා. මම internet connection එක දීලායි මේ වෙලාවේ තියෙන්නේ. සමහර ඔය support කරන files download වෙන්න ඕනේ. ඉතින් ඔයාලත් install කරන වෙලාවට internet connect කරලා install කරගන්න. මේ installation එකේ තියෙනවා workloads කියලා වෙනම කොටසක් මේ තියෙන්නේ. workload කියන එකේ වගේම individual component කියලා වෙනම තියෙනවා. මේකේ හැබැයි මේ .NET framework එකේ out of support කියලා වෙනම කොටසක් තියෙනවා. මේ version 5 මේව set එකක්. හරිද? ඒ කියන්නේ අපිට මේ තෝරගන්න පුළුවන් individually packs වලින් මොනවද install වෙන්න ඕනේ කියලා. ඊළඟට language packs ගියාට පස්සේ මෙතන තියෙනවා English, ඒ වගේම Chinese, Russian. English එකයි Russian එකයි තමයි default select වෙලා තියෙන. මම Russian use කරන්න නැති හින්දා ඒකට ටික එක අයින් කරගන්නවා. ඒ වගේම මේ language pack එකට ආවට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේ remove unsupported component කියලා එකක්. ඒක මෙතන විතරක් නෙමෙයි මම හිතන්නේ තියෙන්නේ මේ set එකෙම තියෙනවා. ඒ වගේම තමයි මෙතන මේ installation locations ආවට පස්සේ Visual Studio ID එක කොතනට යන්න ඕනේ. ඒ වගේ මේකේ කොච්චර MB ගණක් යනවද? installation එක යන්නේ C drive එකේ සාමාන්‍යයෙන් මේ default path එක තියෙන්නේ. එතකොට ඔයා වෙන තැනක C එකේ වගේ ඉඩ නැත්නම් හරි වෙන තැනක දා ගන්න ඕන. ඔයාලා මෙතන click කරලා browse ගිහින් install කරගන්නත් පුළුවන්. එතකොට මේකේ తాවකාලික files මේ caches කියලා කියන්නේ. ඉතින් ඒවත් install වෙන්න ඕනේ තැන් කොතනද? ඒ වගේ location අපිට select කරන්න පුළුවන්. ඉතින් මම default තියාගන්නවා මගේ C drive එකේම. ඊළඟට මෙන්න මෙතන තියෙනවා workload කියලා. මෙතන යාලා අහනවා ASP.NET and web development කරනවා නම් මේ ටික එක අපිට දාගන්න වෙනවා. ඒ වගේම Microsoft එකේ cloud එකත් එක්ක, ඒ කියන්නේ Azure development cloud base Azure එකත් එක්ක develop කරනවා නම් මෙන්න මේ framework එකේ .NET framework එකේ මේ ටික එකක් දාගන්න ඕනේ. එතකොට ඒකට අවශ්‍ය කරන environment එක හැදෙනවා. ඊළඟට Python development වලට යනවා නම් මෙතනින් ඔයාලට ටික එක දාගන්න පුළුවන්. එතකොට Python install වෙනවා. ඒ වගේම ඊට අදාළ දේවල් ටිකක් එනවා. මම Python එකට ටික එකක් දාගන්නම්. ඊළඟට node
JS node backend applications develop කරනවා නම් ඔයාට ඒකට ටික එක දාගන්න පුළුවන්. එතකොට ඒකට අවශ්‍ය කරන දේවල් download වෙනවා. ඉතින් මම දැනට මේ ටික මේ දැම්මොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙන්න මෙතන ධාරිතාව අපිට කියන්නේ කොච්චරක් ඉඩක් යනවාද කියලා මේ ඔක්කොම දාගත්තොත් ඕන මේ අවශ්‍ය කරන ෆයිල් වල ඉඩ 12 GB 12ක් විතර යනවා. ඉතින් මට මේ තුනම මේ වෙලාවේ අවශ්‍ය කරන්නේ නැහැ. මට ඕනේ ASP.NET and web development කියන එක විතරයි. දැනට GB 9යි කියන්නේ 10කට ආසන්න ඉඩ ප්‍රමාණයක් තමයි යන්නේ. ඊළඟට මෙතන තියෙනවා desktop and mobile කියලා. ඒකේ තියෙනවා .NET multi platform and app UI development කියලා. ඉතින් අපි UI development වලට ඒ වගේම තව මොනවා හරි කියන්නේ cross platforms වලට යනවා නම් ඒ කියන්නේ app development කරනවා නම් Android එහෙම නැත්නම් Apple ඒවට මෙන්න මේ ටික එක දාගත්තා නම් හරි. ඉතින් මෙතනින් පල්ලෙහාට ගියාට පස්සේ තව තියෙනවා මෙතන desktop application with C++ කියලා. ඒ වගේම universal windows platform development තියෙනවා. game unity වගේ platform එකත් එක්කන් develop කරනවා නම් ඒවා ටික දාගන්න පුළුවන්. ඒ වගේ තව extension කිහිපයක් තියෙනවා open source linux development ඒ වගේ එකක් තියෙනවා. තව මෙතන data storage and processing කියලා එකක් තියෙනවා. SQL server එක මම ඉන්නේ වෙනම අපි කනෙක්ට් කරන එක සෑම්ප් හරි එහෙම නැත්නම් වෙන third party SQL මේ server එකක් run කරගන්න. ඒ හින්දා මම මෙතන ටික එක දාන්නේ නැහැ. මම මෙතන ඉඳලා ටික එක දාගෙන install කරගන්න යන්නේ. මම මෙතන check කරොත් දැන් අපි මෙතන ASP.NET වලට අවශ්‍ය කරන individual component and default තෝරාගෙන තියෙනවා. මේ latest .NET framework එක 6 and 7. ඒ වගේම ඊට අමතරව අවශ්‍ය කරන අනිත් දේවල් ටික automatically select කරගෙන තියෙනවා. ඉතින් අපිට ඕන නම් තව මොනවා හරි මීට අමතරව අපිට manual ගිහිල්ලා ටික එක දාන්න පුළුවන් මේ දේ අවශ්‍යයි කියලා. එතකොට ඒ දේ install වෙනවා. ඉතින් මට දැනට මේ අනිත් දේවල් ඕනේ කරන්නේ නැහැ. ඒ හින්දා මම install කරන්න යන්නේ අපේ මෙතනක් තියෙනවා බලා ගන්න පුළුවන් අපි තෝරාගෙන කියන්නේ default අයි තියෙන දේවල් අපේ install වෙනවා. ASP.NET එකයි web development එකයි .NET ඒ අවශ්‍ය කරන platforms. ඊට පස්සේ මට තියෙන install කියන එක click කරන්න. දැන් ඔයාලට පේනවා ඇති අර අපි individual component එහෙම නැත්නම් මේ source package වල අපි download කරපු package වල නැති දේවල් ටික මෙයා download කරගන්නවා. මෙන්න මේ පෙන්නන්නේ starting download කියලා. එතන පෙන්නන්නේ download කරන අවශ්‍ය කරන දේවල්. ඉතින් එතන GB 2.77 ගාණක් පෙන්නනවා. ඉතින් අපි package එකත් download කරගත්තා GB 31.7කට ආසන්නව. ඉතින් එයා මේ තව download කරගන්නවා මම හිතන්නේ GB 2 ගාන මම හිතන්නේ නෑ මේ GB 2.77ම download වෙනවා ඇති කියලා. සමහර විට මේ තියෙන package වලිනුත් ඒ කියන්නේ අපි දැන් existing download කරානේ කලින් ඒකෙනුත් use වෙනවා ඇති verification එකක් එක්කම යන්නේ. ඒ හින්දා check කරලා නැති අඩුපාඩු ටික විතරක් සමහර විට download කරගන්නව වෙන්න පුළුවන්. ඉතින් මෙතන ටික එකක් තියෙනවා බලා ගන්න පුළුවන් start after installation කියලා. ඒ කියන්නේ මේ අවශ්‍ය කරන ෆයිල් ටික download වෙලා ඊට පස්සේ මේ ටික install වෙලා ඊට පස්සේ අපිට පුළුවන් මේක minimize කරලා අපේ වෙන වැඩක් කරගන්න. ඉතින් මේක දිහා බලන් ඉන්න ඕනේ නෑ. අපිට පුළුවන් වෙන වැඩක් කරගන්න. ඒ වගේම මොනවා හරි ප්‍රශ්නයක් නම් ඒ කියන්නේ වගේ PC එක එහෙම නැත්නම් laptop එක මොනවා හරි වෙලා not responding හරි මොනවා හරි ප්‍රශ්නයක් වෙලා ඊට මැදිලා RAM එකේ ඔය ප්‍රශ්න තියෙනවනේ. ඒ වෙලාවට හදිස්සියෙ මොනවා හරි installation එක cancel නොකර pause කරගන්න ඕනේ. වань තියෙන්නේ මෙන්න මේ pause කියන button එක click කරන්න. ඒක එතකොට එහෙමම නතර වෙනවා. ඉතින් ඊට පස්සේ වාගේ අවශ්‍ය කරන ටික කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ආයෙමත් මේක resume කරන්න. එහෙම ප්‍රශ්නයක් ආවොත් විතරක් නැත්තම් මේක pause කරන්න ඕනේ නැහැ. ඊළඟට මෙතන තියෙනවා available කියලා button එකක්. ඉතින් මෙතන තියෙනවා තව මේ මොකක් හරි මේ තියෙන්නේ අපි දැන් install කරගන්නේ professional version එක. මෙතන තියෙනවා තව available ඕනනම් ගන්න පුළුවන්. enterprise මේ මෙතන මම setup එක run කරගත්තේ enterprise කියන්නේ මේ professional එකනේ. ඉතින් මේක ඕනනම් මේක ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට කැමති මේ platform පොඩි වෙනස්කම් ඇති. ඔයාලට interfaces ඒවා මේ ඔක්කොම එකයි. මම මේ ටික එක අයින් කරනවා start after installation කියලා දැනට. පස්සේ අපි manually open කරගමු. ඉතින් මම මේ වීඩියෝ එක continue කරන්නම් මේක install වුණාට පස්සේ.
ඉතින් එහෙම නැත්නම් ලොකු ටයිම් පීරියඩ් එකක් ගන්නවා වීඩියෝ එක කම්ප්ලීට් වෙන්න. ඒ නිසා වීඩියෝ එක දිග වැඩි වෙනවා. මම මෙතනින් කට් කරලා ඉන්ස්ටොලේෂන් එකෙන් පස්සේ මම ආයෙත් වීඩියෝ එක කන්ටිනියු කරන්න. හරි ඉතින් අපේ ඉන්ස්ටොලේෂන් එක වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් launch කියන එක ඔබන්න. හරි ඉතින් මේ තියෙන ස්ප්ලෑෂ් ස්ක්‍රීන් එක මේ Visual Studio 2022 ඔන්න එක ඇවිල්ලා ගියා. බලමු අපි ඕපන් වෙයිද කියලා. හරි ඔන්න මේ Visual Studio එකේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එයි. sign in වෙන්න ඕනේ. එහෙම නැත්නම් create කරන්න ඕන. create කරලා sign in වෙන්න ඕනේ කියලා. ඉතින් account එකක් නැත්නම් ඔයාලට පුළුවන් Microsoft account එකක් මෙතනින් create කරලා sign in වෙන්න. එතකොට මේ අපේ අර කරන වැඩ real time දැන් ඔයා cloud එකක් Azure එක වගේ එකත් එක්ක connect වුණොත් එහෙම ඔයාලට පුළුවන් මේ ඔයා කරන දේවල් sync කරගන්න ටක් ගාලා මොනවද තියෙන්නේ කියලා connect වෙලා. ඉතින් එහෙම නැත්නම් ඒක මගේ ඇල්ල යන්නත් පුළුවන් මෙතන මේ තියෙන skip for now කියලා. ඉතින් මාත් කරන්නේ ඒකමයි. හරි. මෙතනින් ඔයාලට තෝරගන්න තියෙනවා development settings. මේකේ තියෙනවා ඔයා දැන් කරන්න යන එක සාමාන්‍යයෙන් general නම් general කියන එක type එක දෙන්න ඕනේ. එහෙම නැත්නම් JavaScript based නම් ඒක. නැත්නම් Visual Basic නම් use කරන්නේ ඒ language එක Visual C# නම් ඒක එහෙම නැත්නම් web development නම් ඒක. එතකොට ඔයාලට පුළුවන් මෙතනින් දැන් අපි නිකන් type එක වෙනස් කරලා බලමු Visual C# කියන එකට. හරි සාමාන්‍යයෙන් default settings තමයි මේ තියෙන්නේ. ඔයාලට පස්සේ වුණත් මේක වෙනස් කරගන්න පුළුවන්. මමත් Visual C# තමයි focus කරන්නේ මේ වෙලාවේ මේ වැඩවලට. ඉතින් මම ඒක තියලා මෙන්න මෙතනින් තෝරාගන්න තියෙනවා අපිට ඕනේ darkද එහෙම නැත්නම් blueද lightද කියලා. මම dark එකම තියෙනවා. මම කැමති dark එක නිසා ඔයාලට කැමති එකක් මෙතනින් තෝරාගන්න පුළුවන්. මෙතන development settings ඔයාලට පස්සේ වුණත් වෙනස් කරගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙන්න මෙතන start Visual Studio කියන එක දෙන්න ඕනේ. හරි ඉතින් මේ තියෙන මෙතන recent project අපි කලින් open කරගත්ත project ටික මෙතන තමයි list වෙන්නේ. දැන් projects මොකුත් නැහැ අපි ඉස්සෙල්ලාම install කරපු නිසා. මෙතන option කීපයක් තියෙනවා. මුලින්ම දැන් අපි කලින් කරගත්ත project එකක් තියෙනවා නම් ඔයාලට open local folder දීලා open කරගන්න පුළුවන්. මොනවත්ම create කරලා නැත්නම් මෙන්න මෙතනින් create a new project කියන එකට ගිහිල්ලා create කරගන්න පුළුවන්. මෙතනින් ඔයාලට තෝරගන්න පුළුවන් ආයෙමත් එයාලා දෙනවා templates කිහිපයක්. ඔයාලට මොන වගේ එකක්ද ඕනේ මොන වගේ environment එකක්ද ඕනේ කියන එක. මෙතනට ආවට පස්සේ මේ recent project templates කියන එකේ මෙතන category වගේකුත් තියෙනවා. තාම load වෙලා නැහැ. හරි. මෙතන දැන් අපි කලින් පස්සේ ඒ කියන්නේ කලින් තෝරගෙන දැන් මේ වැඩ කරන යද්දී projects දෙක තුනක් ගියාට පස්සේ එන ටික ඒ කියන්නේ latest ටික recent අපි කලින් use කරේ මොනවද කියන ටික තමයි list වෙන්නේ මෙතනට. අපි තාම එකක් කරලා නැති හින්දා තවම ඇවිල්ලා නැහැ. මෙතනට ආවට පස්සේ ඔයාලට පුළුවන් මේ කැමති type එකක් තෝරගන්න. ඒ වගේම platform එක ඒ වගේම වෙනත් type එකක් මොකක් හරි තියෙනවා. ඒක categories ටික තමයි ඔය තියෙන්නේ. මෙතන මම තෝරන්නේ ASP.NET අපි ඉස්සෙල්ලාම console app එකක් හදලා බලමු. console app එකකින් ඒ වගේම තව මේ ගොඩක් තියෙනවා මේ එක categories වල ඒවා. ඉතින් මම මේ console app කියන එක දෙනවා. next මෙතන ඔයාගේ location එක මේ project එක save වෙන්න ඕනේ location එක තමයි මේ තියෙන default location එක. හට වෙන කැමති තැනක් තියෙනවා නම් දෙන්න පුළුවන්. ඒ වගේම මෙතනට එන්නේ project name එක ඒ වගේම solution name එක. අපි මොකක් හරි app එකක් හදන්නේ solution එකක් දෙන්නනේ ප්‍රශ්නයකට. එහෙනම් තමයි solution name කියන්නේ. අපි දෙමු නිකන් test කියලා. ඊට පස්සේ අර පුළුවන් ආයිමත් next කරගන්න. ඊට පස්සේ මෙතනින් අහනවා මේ මොන framework එකද මේ .NET එකේ .NET framework එකේ මොන version එකද තෝරගන්නේ කියලා. දැන් සාමාන්‍යයෙන් මෙයාලා standard support කරන්නේ මෙන්න මේ .NET 7 එක මේ latest එක. පරණ ඒවා ටික නෑ. ඒවා unsupported. දැන් මේ type කියලා අපි install කරන වෙලාව තිබ්බ දැක්කනේ. ඉතින් ඒව ඕනේ නැහැ. අතන latest එකක් තියෙනවා නම් හොඳයි. default දෙන්නේ මේකනේ. ඒකම තෝරගන්න පුළුවන්. නැත්නම් 7 එක ගන්නත් පුළුවන්. create. හරි මේ වගේ මේ create කියන එක දුන්නාට පස්සේ Microsoft Visual Studio creating project කියලා window එකක් ඔන්න එනවා.
හරි ඉතින් ඔන්න Visual Studio මේ කන්සෝල් ඇප්ලිකේෂන් එක ඕපන් වුණා. මෙතන තියෙනවා මේ ගොඩක් ඔප්ෂන්ස්. මේ හැම ඔප්ෂන් එකක් ගැන මම දැන් කියන්නේ නැහැ මේ ඉන්ස්ටලේෂන් වීඩියෝ නිසා. ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් මේ වගේ බලා ගන්න බලමු. මම නිකන් උඩින් පෙන්නගෙන යන්නම්. ඔය වගේ තමයි තියෙන්නේ. හරි එතනට ආවට පස්සේ මේ කන්සෝල් රයිට් ලයින් කියලා එකක් කියලා ඩිෆෝල්ට් දීලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ මෙතනින් ඩිබග් කරගෙන රන් කරගන්න මේක. මේ මෙතන තව එකක් තියෙනවා. මේක ඩිබග් කරන්න දෙයක් නැහැ නේ. වෙලා යනවා ඩිබග් කරොත්. start without debugging කියන එක දුන්නා නම් හරි. මේක ලයින් එකක් කන්සෝල් එකේ කියන්නේ command prompt එක open වෙලා ඒකේ මෙන්න මේ hello world කියන වචනේ පෙන්වන්න තමයි ඒක දීලා තියෙන්නේ. හරි දැන් ඔයාලට පේන්නේ මේ hello world කියන එක ටයිප් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ C# වලින් අපිට ලියන්න පුළුවන්. මෙතන මම දැන් ගත්තේ මේ console application එකනේ. ඒ නිසා තමයි ඒක console එකේ ඔය විදිහට වැඩ කරන බලා ගන්න පුළුවන්. press any key to close the window. ඕන කී එකක් ටයිප් එන්ටර් කරන්න කියලා කියනවා. මේ window එක close කරගන්න. හරි ඉතින් Visual Studio ඔන්න installation video එක download සහ installation video එක තමයි අරන් ආවේ. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. එහෙනම් ඊළඟ අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු.